Hello. Good morning. Good morning පැටියෝ. Happy birthday. Happy birthday. අදට මාස 3යි අපේ දෝනි මණිකට. 3 months. හයි හයි, කොහොමද? ඉතින් අපේ චූටි සයාලිට දැන් මාස 3ක්. ඉතින් අද මම හිතුවා අද දවසේ මොනවද වෙන්නේ කියලා චූටි වීඩියෝ එකක් කරන්න. චුට්ටක් කිව්වට චුට්ටක් දිගයි මේ වීඩියෝ එක. ඉතින් ඔන්න චූටි මැණික අප්පච්චිත් එක්ක සෙල්ලම් කරනවා. මොකද අප්පච්චි දැන් එයාට සෙල්ලම් බඩු ගෙනත් දෙන්න පටන් අරන්. ඉතින් අද එයාගේ මාස 3ක් පිරුණු දවස අද ඉතින් උදේම ඇහැරිලා චූටි දෝනි නාවලා දැන් මෙයා අත්තම්මත් එක්ක නාන්නේ. දැන් ඉතින් චුට්ට චුට්ට අපිත් පුරුදු වෙන්න ඕනේ නාවන්න. ඔය ඉන්නේ හිනාවකුත් දාගෙන. ඊට පස්සේ එයාට එයාගේ නැන්දි ලස්සනම ලස්සන චූටි බෙන්ටෝ කේක් එකක් හදලා එවලා තිබ්බා එයාගේ බර්ත්ඩේ එකට. මේ තියෙන්නේ ඒ කේක් එක. මං ඉතින් ඔයාලටත් පෙන්නන්න පොඩි වීඩියෝ එකක් ගත්තා. Thank you නැන්දි, ආදරෙයි ඔයාට. අපේ චූටි සයා මැණිකට ලස්සන කේක් එකක් හදලා එව්වට. ඊට පස්සේ බලන්නකෝ වෙන දේ. අර අර යාළුවා ආව ආව. අපි කේක් කපන්න හදන්නේ. අන්න අන්න අර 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 මේ. මේ පුතා මේ පුතා මේ මේ පුතා මේ පුතා. අලි පැංචෝ අලි පැංචෝ අලි පැංචෝ. අම්මෝ ඉතින් වීඩියෝ එකක් ගන්න අපි දෙන්න වින්ද දුකක් පේනවනේ. අන්තිමට මේ වගේ ලස්සන චූටි වීඩියෝ එකක් කරගන්න අපි දෙන්නට පුළුවන් වුණා. චූටි බබාලා ඉන්න හැමෝම ඉතින් දන්නවා මේක හරිම ලස්සන මතකයන් පිරුණු දවසක්, ආදරණීය දවසක්. අපිට ඔයා අපි ළඟට ඇවිල්ලා දැන් මාස 3ක් වෙනවා මැණික. අම්මයි අප්පච්චියි ආදරේ ගොඩාරියක්. ඔයා ඉතින් හිමින් හිමින් ලොකු වෙන්න. ඔන්න ඒ අතරේ අප්පච්චිත් එක්ක අප්පච්චි හුරුතල් කර කර වීඩියෝ ටිකකුත් කරලා තිබ්බා. ඒක ලස්සන හින්දා මං ඒ ටිකත් ඇඩ් කරා. ඊට පස්සේ අපි හිතන් ඉන්නේ චූටි මැණිකත් එක්ක අද පන්සල් යන්න. අපි පන්සල් යනවා. ඉතින් අම්මා කෙනෙක් චූටි පැටියෙක් බණ්ඩියේ තියාගෙන පළවෙනි මාස 3 ගෙවනවා වගේම වැදගත් බබා හම්බුනාට පස්සේ එයා ඒ ගෙවන මුල් මාස 3. ඉතින් ඒ අමාරු කාල පරිච්ඡේදය මං හිතනවා චුට්ට චුට්ට ඉවර වෙලා දැන් අපි හිමීට අපේ සාමාන්‍ය ජීවන රටාවට හුරු වෙන ගමන් තමයි ඉන්නේ. මේ තියෙන්නේ අපේ ගමේ පන්සල. හරිම නිස්කලංක ලස්සන තැනක්. ඉතින් මං හිතුවා ඔයාලටත් පෙන්නන්න. අපි ආවේ අපේ සයාලි වෙනුවෙන් වගේම හැම දරුවෙක්ටම හැම පුංචි පැටියෙක්ටම සුබ වෙන්න සුව වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් බෝධි පූජා පින්කමක් කරන්න. ඉතින් බලන්නකෝ. බෝධි පූජාව තියලා ඉවර වෙලා අපි අපේ පන්සලේ හාමුදුරුවෝ අපි හැමෝටම පිරිත් නූලුත් ගැට ගහලා ඊට පස්සේ ගෙදර ඇවිල්ලා අපේ චූටි සයාලිගේ ලිට්ල් බර්ත්ඩේ සෙලිබ්‍රේෂන් එක ඔන්න ඔහොම විදියට තමයි වුණේ. Happy birthday to you. Happy birthday to you. Happy birthday dear Saya baby. Happy birthday to you. කො පිඹින්න පුතේ. යේ පිඹින්. අපේ චූටි මැණිකට බුදු සරණයි, පත්තිනි මෑණියන්ගේ පිහිටයි, ආදරයෙන් අම්මගේ අප්පච්චිගේ ආදරේ මැද හිමින් හිමින් ලොකු වෙන්න මැණික. ඒ වගේම ප්‍රාර්ථනා කරනවා ලෝකවාසී සියලුම දරුවන් නිරෝගිමත් දරුවන් වෙන්න ඕනි. ඉතින් චූටි මැණික ඔයාගේ බර්ත්ඩේ එක ඔන්න ඔහොම තමයි අම්මයි තාත්තයි එක්ක ගෙවුනේ. මේ ඔයාට මාස 3ක් වුණ දවස. එහෙනම් ඉතින් වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ගොඩාක් thank you. ඒ වගේම අපිට ලයික් කමෙන්ට් කරන හැමෝටම ගොඩක් ආදරෙයි.. චූටි මැණිකගේ වීඩියෝ තව ඉස්සරහට අරගෙන එන්නම්. එයාගේ ලස්සන ලස්සන දවස් අපි ඔයාලා එක්ක ෂෙයා කරගන්නවා. මතකයක් විදියට ඒ හැමදේම තියාගන්නවා. එහෙනම් බුදු සරණයි. පරිස්සමෙන් ආදරෙන් සතුටින් ඉන්න ඕනි.